Hi guys, අද මගේ යාළුවෝ හැමෝම එකතු වෙලා ඉන්නේ SLPC Tech YouTube channel එකේ සමග. ඉතින් අද මම හඳුන්වා දෙන්න හදන්නේ කොහොමද නිවැරදිව පහසුවෙන් Gmail account එකක් create කරන විදියයි. ඉස්සෙල්ලාම අපි කරන්න ඕනේ web browser එක open කරගන්න එක. ඊට පස්සේ ඒක search කරන්න ඕනේ create Google account කියලා. ඊට පස්සේ මම පළවෙනියට link එකෙන් යනවා. ඔයාලට මේ link එක හොයාගන්න බැරි නම් මම description box එකේ දාලා තියන්නම්. ඉස්සෙල්ලා ඔයාලා first name එක දෙනවා. උදාහරණයක් විදිහට මම මගේ first name එක දෙනවා. ඊළඟට ඔයාගේ last name එක දෙන්න ඕනේ. උදාහරණයක් විදිහට මම මගේ last name එක දෙනවා. ඊට පස්සේ ඔයා user name එකක් දෙන්න ඕනේ. මම user name එක දෙනවා දැන්. ඊළඟට password එකක් දෙන්න ඕනේ. ඔය කට්ටිය වරද්ද ගන්න තැන තමයි මේ password එක. මේ instruction හරියට පිළිපදින්න ඕනේ. අඩුව ගානේ characters 8ක් සමග mix of letters, numbers and symbol තියෙන්න ඕනේ. ඔයගේ password එක දෙන්න. ඒක confirm කරන්න. ඔයා phone number එකක් දෙන්න ඕනේ. ඉතින්ලා ඔයාගේ country එක choose කරලා phone number එකක් දෙන්න. ඊට පස්සේ ඔයාගේ birthday එක දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ gender එක select කරන්න ඕනේ. next දෙන්න. පස්සේ I agree දෙන්න. විනාඩි කිහිපයක් යනකම් load වෙන්න. දැන් ඔයාගේ account එක successful. මේ වීඩියෝ එක ඔයා බැලුවා නම් අනිවාර්යෙන් subscribe කරන්න. bell icon එක click කරන්න. share කරන්න.